ඔයා සමහර විට මේ වගේ ලස්සන ඩ්‍රෝන් සංදර්ශන වල වීඩියෝ දැකලා ඇති. ලංකාවෙත් සමහර අවස්ථාවල මේ වගේ ඩ්‍රෝන් ෂෝ පවත්වලා තියෙනවා. ඉතින් මේ කණ්ඩායම සූදානම් වෙන්නේ ඒ වගේ ලස්සන ටිකක් විශාල ප්‍රමාණයේ ඩ්‍රෝන් සංදර්ශනයක් පවත්වන්න. ඉතින් ආරාධනා කරනවා අවසන් වෙනකන් වීඩියෝ එක නරඹන්න කියලා. ඔයා තාමත් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඩ්‍රෝන් යානා සංදර්ශනයකදී කරන්නේ ඩ්‍රෝන් යානා විශාල ප්‍රමාණයක් පාවිච්චි කරලා ලස්සන දර්ශන ආසය නිර්මාණය කරන එක. මේක 2D සහ 3D කියන ආකාර දෙකෙන්ම කරන්න පුළුවන්. ඇත්තටම මේ විදිහේ එකක් සැලසුම් කිරීමේදී තියෙන ප්‍රධානතම අභියෝගය තමයි ගුවනේදී මේ ඩ්‍රෝන් යානා එකිනෙක ගැටීම වළක්වන එක. ඔයාලට තේරෙනවා ඇති මේ සඳහා ඩ්‍රෝන් යානා විශාල ප්‍රමාණයක් පාවිච්චි කරන නිසා මේවා එකින් එක මැනුවල් කන්ට්‍රෝල් කරන්න බෑ. ඉතින් ඒ නිසා ඒවා සියල්ලම ගැලපෙන විදිහට වෙන වෙනම කම්පියුටර් ප්‍රෝග්‍රෑම් සකස් කරන්න ඕන. එතකොට ඒ ප්‍රෝග්‍රෑම් එකට අනුව නිශ්චිත පතයක පමණයි මේ ඩ්‍රෝන් යානා ගමන් කරන්නේ. මීට අමතරව අදාළ අවස්ථාවේදී අදාළ වර්ණය දැල්වීමටත් අපි විධානයක් දෙන්න ඕන. මේ පිරිස මේ සඳහා ඩ්‍රෝන් යානා 500ක් විතර භාවිතා කරනවා. මෙතනදී ප්‍රෝග්‍රෑම් කරපු අනුපිළිවෙලටම මේ ඩ්‍රෝන් යානා තැන්පත් කරන්න ඕන. කොහොම හරි අවසානයේ මේ විදිහට ඊටාම ලස්සනට ත්‍රිමාණ සංදර්ශනයක් ඉදිරිපත් කරන්න ඔවුන්ට හැකියාව ලැබුණා.